සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අද දවසේදී ඔන්න ලස්සන සාරි කීපයක් අරන් තමයි මම ඇවිත් ඉන්නේ. ලේස් කොටන් මැටීරියල් එකේ ඉන්දියන් බතික්, ප්‍රින්ටඩ් බතික්. සාමාන්‍යයෙන් මේක ප්‍රින්ට් රෙද්දක්. මේක 45 පළල තමයි මේ බලන්න. මෙන්න මේ ඩිසයින් එක තමයි අද මුලින්ම තියෙන්නේ. දම් පාට මලක් ඇන් ඩිසයින් එකක් තියෙන්නේ. මෙන්න මේක තමයි ජැකට් පීස් එකේ කලර් එක. මෙන්න දිගටම මේ ඩිසයින් එක, මේ කියන්නේ මේ දිගටම මේ රෙද්දම තමයි තියෙන්නේ. මේ විදිහෙම තමයි සම්පූර්ණම සාරි එක. මේක යාර 6ක් තියෙනවා සාරි එක. ජැකට් එක යාරයයි. මෙන්න පළවෙනි ඩිසයින් එක. මේක 1900 සමා වෙන්න 2950යි සාරි එක. ඩෙලිවරි චාර්ජ් එක 450ක් වෙනවා. යාර 6ක් තියෙනවා සාරි එක. යාරයක් තියෙනවා ජැකට් පීස් එක. මෙන්න පළවෙනි එක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන අවශ්‍ය අය මගේ WhatsApp number එකට දාන්න නම ලිපිනය දුරකථන අංක දෙකක් සහ ළඟම පෝස්ට් ඔෆිස් එකේ නමත් සමගින්. මෙන්න පළවෙනි සාරි එක. ඔන්න සාමාන්‍ය ඩිසයින් හොය හොය හිටපු ඔයගොල්ලන්ට තමයි මේ ඩිසයින් එක. මෙන්න ලස්සන සමනල ඩිසයින් එකක්. මෙන්න ජැකට් පීස් එක. මේකත් යාර 7ක් තියෙනවා සාරි එක. මෙන්න අනිත් සමනලයා. මෙන්න බලන්න. සමනල ඩිසයින් හොය හිටපු ඔයගොල්ලන්ට මෙන්න ජැකට් පීස් එක. මෙන්න අනිත් සාරි එක 45 පල්ල මෙන්න. මේ ලස්සනයි මේ සාරි හැම එකක්ම. ලේස් කොටන් ඇඟට පහසුයි. මෙන්න අනිත් සාරි එක. මේකත් හරිම ලස්සන කලර් එකක්. මෙන්න ජැකට් පීස් එක. එහෙනම් ඔයගොල්ලෝ ඔන්න අදම ඕඩර් කරගන්න 2950යි ඩෙලිවරි චාර්ජ් එක 450යි. සාරි එකේ ස්ක්‍රීන්ෂොට් එකක් මට එවන්න. නම ලිපිනය දුරකථන අංක දෙකක් සමග ළඟම පෝස්ට් ඔෆිස් එකේ නමත් සමගින්ම. එහෙනම් මෙන්න සාරි ටිකත් පෙන්නලා ඉවරයි. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.